කොහොමද හැමෝටම ඔන්න අද අපි ඔයගොල්ලන්ට ගෙනාවේ ගොඩක් කට්ටිය ඉල්ලපු ග්‍රේට් රූල කතාවේ බලමට්ටම් සහ බලවත් ක්ලෑන් වගේම බලවත් පුද්ගලයන් ගැන වීඩියෝ එකක්. එහෙනම් හැමෝම channel එකත් subscribe කරලා වීඩියෝ එකටත් like එකක් දාලා set වෙන්න අද වීඩියෝ එක බලන්න. මේ අවදි movie review. අද වීඩියෝ එකේ මුලින්ම බලමු ග්‍රේට් රූල කතාවේ තියෙන බලමට්ටම් වගේම ඒ වගේ තියෙන සුවිශේෂී ලක්ෂණ මොනවද කියලා. මේ ග්‍රේට් රූල කතාව සිද්ධ වෙන්නේ ග්‍රේට් 1000 කියන ලෝකේ. මේ කතාවේ ප්‍රධාන කල්ටිවේෂන් මාර්ග තුනක් තියෙනවා. පළවෙනි එක ස්පිරිචුවල් එනර්ජි කල්ටිවේෂන් කරන අය. අද අපි කතා කරන්නේ මේ ගැන තමයි. දෙවෙනි එක ස්පිරිචුවල් ඇරේ මාස්ටර් කියන කට්ටිය. තුන්වෙනි එක බැටල් ෆෝමේෂන් මාස්ටර්ස්ලා. අද කතා කරන්නේ ස්පිරිචුවල් එනර්ජි කල්ටිවේෂන් එක බෙදෙන බලමට්ටම් ගැන. ග්‍රේට් රූල කතාවේ ප්‍රධාන බලමට්ටම් 10ක් තියෙනවා. මුලින්ම තියෙන සෙන්සිං ස්ටේජ්. සිංහලෙන් නම් සංවේදන අවධිය. වගාකරුවෙකුට අවට ලෝකේ ආධ්‍යාත්මික ශක්තිය දැනෙන මූලික පළමු ස්තරය. මේක තමයි ග්‍රේට් 1000 ලෝකේ වගාකරුවෙක්ට මුලින්ම හම්බ වෙන මට්ටම. දෙවෙනි මට්ටම වෙන්නේ ස්පිරිචුවල් මූවමන්ට් ස්ටේජ් එක. සිංහලෙන් කිව්වොත් ආධ්‍යාත්මික චලන අවධිය. වෘත්තිකයාට තම ශරීරය තුල ඇති ආධ්‍යාත්මික ශක්තිය අවශෝෂණය කර ගැනීමට ඉඩ සලසන්නේ මේ මට්ටමේදී තමයි. ආධ්‍යාත්මික ශිල්ප ක්‍රම පුහුණු වෙන්න පුළුවන් මේ මට්ටමේදී වගේම මේක ආරම්භක මට්ටම, මධ්‍යම මට්ටම වගේම අවසාන මට්ටම කියලා කොටස් තුනකට බෙදලා තියෙනවා. තුන්වන මට්ටම වෙන්නේ ස්පිරිචුවල් රොටේෂන් ස්ටේජ් එක. සිංහලෙන් ආධ්‍යාත්මික භ්‍රමණ අවධිය. අභ්‍යන්තර ශක්තිය ස්ථාවර භ්‍රමණ ශක්තියකට ඝනීභවනය වෙන්නේ මේ මට්ටමේදී තමයි. ශරීරය තුළ ඇති ආධ්‍යාත්මික ශක්තිය චක්‍රයක් භ්‍රමණය වන රෝදයක් ලෙස සංකේන්ද්‍රණය කිරීම මගින් එහි ඝනත්වය සහ පාරිශුද්ධත්වය සැලකිය යුතු ලෙස ඉහළ නැංවීම මේ මට්ටමේදී සිද්ධ වෙනවා. මේකත් ආරම්භක මට්ටම, මධ්‍යම මට්ටම වගේම අවසාන මට්ටම කියලා බෙදලා තියෙනවා. හතරවෙනි මට්ටම ස්පිරිට් ස්ටේජ් එක නැත්නම් ඩිවයින් සෝල් මට්ටම. සිංහලෙන් නම් ආත්මාවදි මට්ටම. බලය සහ ශක්ති ඝනත්වයේ සුවිශේෂී වැඩි දියුණු කිරීමක් සනිටුහන් කරන සිව්වන ස්තරය. මේක තීරණාත්මක අවස්ථාවක් වන අතර එහිදී පුද්ගලයෙකුගේ අවුරා සීනහොත් ඕරා සාගරය තුල තම දිව්‍යාත්මය හෙවත් ඩිවයින් සෝල් නිර්මාණය කරගන්නවා වගේම මුර්ගයෙකුගේ ආත්මසාරය ඉංග්‍රීසියෙන් කියනවා නම් බීස්ට් සෝල් එසන්ස් ඇඟ තුලට අවශෝෂණය කර ගැනීමේ හැකියාවද ලබා ගනී. මේකත් ආරම්භක මට්ටම, මධ්‍යම මට්ටම වගේම අවසාන මට්ටම කියලා බෙදලා තියෙනවා. පස්වෙනි තැන තියෙන්නේ 3 heavens stage එක. මේක අණු කොටස් තුනකට බෙදෙනවා. පළවෙනි කොටස තමයි heavenly fusion stage එක. සිංහලෙන් නම් ස්වර්ගීය විලයන අවධිය. ශරීරය සහ ආධ්‍යාත්මික ශක්තිය ශක්තිමත් ඒකාබද්ධ බන්ධනයකට ඒකාබද්ධ වන ස්තරය. මේකත් ආරම්භක මට්ටම, මධ්‍යම මට්ටම වගේම අවසාන මට්ටම කියලා බෙදලා තියෙනවා. දෙවන කොටස heavenly transformation stage එක. සිංහලෙන් නම් ස්වර්ගීය පරිවර්තන අවධිය. බල සීමාවන් නැවත සකස් කිරීම සඳහා ආධ්‍යාත්මික ශක්තිය ගැඹුරු මාරුවීම් වලට භාජනය වන ස්තරය. මේකත් ආරම්භක මට්ටම, මධ්‍යම මට්ටම වගේම අවසාන මට්ටම කියලා බෙදලා තියෙනවා. තුන්වෙනි කොටස heavenly completion stage එක. සිංහලෙන් ස්වර්ගීය සම්පූර්ණ කිරීමේ අවධිය. මූලික මාරන්තික ආධ්‍යාත්මික අවදීන් පාහේ සම්පූර්ණ ප්‍රවීණත්වයේ සනිටුහන් කරන ස්තරය. මේකත් ආරම්භක මට්ටම, මධ්‍යම මට්ටම වගේම අවසාන මට්ටම කියලා බෙදලා තියෙනවා. 6 වෙනි තැන තියෙන්නේ 3 sovereign disaster stage එක. සිංහලෙන් කිව්වොත් ප්‍රධාන ව්‍යසන තුනක අදියර. අසංඛ්‍යාත වගාකරුවන් බීතියටපත් කරන අවස්ථාවක් මේක. මේ විපත් තුන ජය ගැනීමෙන් පමණක් කෙනෙකුට සැබෑ ලෙසම අධිපති අවධියට හෙවත් සාවරණ ස්ටේජ් එකට පිවිසෙන්න පුළුවන්. මේකත් අණු කොටස් තුනකට බෙදෙනවා. පළවෙනි අණු කොටස human body disaster නැත්නම් මිනිස් ශරීර ව්‍යසනය. පරම ව්‍යසන තුන අතරින් පළමුවැන්න වන ශරීරය ශක්තිමත් කිරීමේ ව්‍යසනය. දෙවෙනි අණු කොටස ස්පිරිචුවල් එනර්ජි ඩිසැස්ටර් නැත්නම් ආධ්‍යාත්මික ශක්ති ව්‍යසනය. ආධ්‍යාත්මික ශක්තිය ශක්තිමත් කිරීම හා සම්බන්ධ පරම ව්‍යසන තුනෙන් දෙවැන්නයි. තුන්වෙනි අණු කොටස ස්පිරිට් ඩිසැස්ටර් නැත්නම් ආත්ම ව්‍යසනය. මේක ආත්මය ලෙස බෙදී ගිය දැඩි අත්හදා බැලීමේ සම්දිස්ථානයක්. මේක මට්ටම් තුනකට බෙදලා තියෙනවා. පළමු මට්ටම, දෙවෙනි මට්ටම, තුන්වෙනි මට්ටම කියලා. ඊට පස්සේ තියෙන්නේ 7 වෙනි මට්ටම වෙන සාවරණ ස්ටේජ් එක. සිංහලෙන් නම් උත්තරීතර ස්වාමි මට්ටම නැත්නම් අධිපති අවධිය. මේක එකේ ඉඳන් 9 වෙනි ශ්‍රේණිය වෙනකම් බෙදී ගිය ඉහළ මට්ටමේ ශේෂ්ත්‍රයක්. මේ ප්‍රධාන අධියර තුනකට බෙදලා තියෙනවා. එනම් අධිපති සාගරය නොහොත් සාවරණ C, අධිපති ආධ්‍යාත්මික ශක්තිය නොහොත් සාවරණ ස්පිරිචුවල් එනර්ජි. ඒ වගේම අධිපති දිව්‍යමය ශරීරය නොහොත් සාවරණ සෙලස්ටියල් බොඩි. මේ ඔස්සේ අධියර 9කට බෙදලා තියෙනවා. අධිපති අධියරයට හෙවත් සාවරණ ස්ටේජ් එකට සාර්ථකව පිවිසීමත් සමග ශරීරය තුළ ඇති ශක්ති සාගරයේ බිඳී ගොස් අධිපති සාගරයේ බිහිවේ. මෙම අධිපති සාගරයේ අතිශය අద్භූත ස්වභාවයක් ගන්න අතර ඒක ශරීරය තුළ පවතින දෙයක් විතරක් නෙමේ. ශරීරය තුළ කුඩා ලෝකයක් නිර්මාණය කරනවා.
මෙම කුඩා ලෝකයේ ශරීරය තුල සැඟව පවතිනවා වගේම ඒ සාමාන්‍ය ශක්ති සාගරයට වඩා රහසිගත විශාල බලගතු සහ වඩාත් ශක්තිමත් එකක් වෙනවා. අධිපති සාගරේ නිර්මාණය වුණාන් පස්සේ ආත්මය ඒ තුල සඟවන්න පුළුවන්. ශරීරයේ විනාශ වූද ආත්මයට දිවි ගලවා ගත හැකි අතර ශරීරයේ නැවත ගොඩ නැගීමෙන් පසුව නැවත නැගී සිටින්න පුළුවන්. පළමු අදියරේ සිට සිව්වන අදියර දක්වා වූ මට්ටම් වෙන් කරනු ලබන්නේ ආධ්‍යාත්මික ශක්තියේ ප්‍රබලතාවය අනුවය. කෙසේ වෙතත් පස්වන අදියරේ සිට ඉහළට අවකාශීය හැකියාවන් ප්‍රගුණ කිරීම හේතුවෙන් සැලකිය යුතු වෙනස්කම් ඇතිවේ. පස්වන අදියරේ අධිපතියෙකුට අවකාශය හරහා ගමන් කළ හැක. හයවන අදියරේ අධිපතියෙකුට අවකාශයේ ඇති ඉරිතැලීම් හරහා ගමන් කළ හැකි අතර එහිදී ආධ්‍යාත්මික ශක්තිය ඝන ස්වභාවයක් ගනී. හත්වන අදියරේ අධිපතියෙකුට මූලික මට්ටමින් අවකාශය විකෘති කරමින් අවකාශීය ඉරිතැලීම් නිර්මාණය කළ හැක. අටවන අදියරේ අධිපතියෙකුට තම අභිමතයේ පරිදි අවකාශය පාලනය කළ හැකි අතර සතුරන් විනාශ කිරීම සඳහා අවකාශීය ඉරිතැලීම් පාලනය කිරීම ඊට උදාහරණ වේ. නවවන අදියරේ අධිපතියෙකුගේ බලය අවකාශයේ බිඳ දැමීමේ මට්ටම දක්වා ළඟා විය හැක. මේ බැටල් ත්‍රූ ද හෙවන්ස් කතාවේ ඩූඩී සහ මාෂල් යුනිවර්ස් කතාවේ ඇන්සෙස්ටර් යන අදියරවලට සමාන වේ. අටවැනි මට්ටම Earth Sovereign Stage එක නැත්නම් පෘථිවි උත්තරීතර ස්වාමි මට්ටම. මේකට පෘථිවි අධිපති අවදි කියලාත් කියනවා. අහසේ සහ පොළොවේ ප්‍රකාශනය සහ ආධ්‍යාත්මික ශක්තියේ ස්පටිකීකරණය මගින් සලකුණු කර ඇත. කෙනෙකුට අභිනයකින් කඳු සහ ගංගා නිර්මාණය කළ හැකිය. පෘථිවිය හැඩය වෙනස් කරයි. අතිශයින්ම අద్භූතයි. සාමාන්‍ය දිව්‍ය කෞතුක වස්තු හා සැසඳිය හැකි බලයක් ඇත. අධිපති ආකාශ ශරීරය අධිපති ආකාශ අවධියට උසස් කිරීම සඳහා ආධ්‍යාත්මික පීඩාවකට ලක්වේ. වචන යථාර්ථයට ප්‍රකාශ කිරීමට හැකියාවක් ඇත. අතිශයින්ම අద్භූතය. මුළු මහා දහස් ලෝකයේම කෙනෙකුට ഘോഷාකාරී නමක් තිබිය හැකිය. සෑම සෛලයකටම තමන්ගේම ආධ්‍යාත්මික මුහුදක් ඇති බව ප්‍රකාශ කළ විට බලය සර්ව බලධාරීත්වයෙන් දැනේ. මේක අණු කොටස් 4කට බෙදෙනවා. පළවෙනි එක Lesser Earth Sovereign සිංහලෙන් නම් සුළු භූමි අධිපතියා. මේ මට්ටමේ ඉන්න කෙනෙක්ට ස්වර්ගයේ සහ පෘථුවියේ ක්‍රියාකාරීත්වය පාලනය කරන්න පුළුවන්. අතේ එකින් ගියකින් කඳු හා ගංගා නිර්මාණය කිරීමටත් පෘථුවියේ හැඩය පවා වෙනස් කිරීමටත් සමත් වන මොහු අතිශය අద్භූත ස්වභාවයක් උසුලයි. දෙවැනි එක Greater Earth Sovereign සිංහලෙන් මහා පෘථුවිය අධිපතියා. පෘථිවි අධිපති හෙවත් Earth Sovereign අවධියේ උසස් මට්ටමයි. මෙහිදී ශරීරය තුල පවතින ආධ්‍යාත්මික ශක්තියට ස්වර්ගයේ සහ පෘථිවියේ ආධ්‍යාත්මික ශක්තිය සමග අනුනාද වීමට හැකිවන අතර එමගින් කඳු සහ ගංගා මූර්තිමත් වීමක් සිදුවේ. තුන්වෙනි එක Perfected Earth Sovereign සිංහලෙන් නම් පරිපූර්ණත්වයටපත් පෘථිවි අධිපතියා. පෘථිවි අධිපති හෙවත් Earth Sovereign අවධියේ ඉහළම අදියරයි. අධිපති සාගරය යනු එක්තරා ආකාරයක අවකාශයකට සමාන දෙයක් වන අතර ඒ භාවිතයෙන් පෘථිවි අධිපති මට්ටමට පහළින් සිටින අයව පහසුවෙන් මරලා දාන්න පුළුවන්. හතරවෙනි එක Touching Heavenly Sovereign සිංහලෙන් නම් ස්වර්ගීය අධිපතියා ස්පර්ශ කිරීම. ස්වර්ගීය අධිපතියාගේ මට්ටම යන්තමින් ස්පර්ශ කිරීම තවමත් මහා පරිපූර්ණ පෘථිවි අධිපති සැලකුවත් මේ එක මට්ටමේ වෙනස අහසට පොළව වගේ. ස්වර්ගීය අධිපතියා ස්පර්ශ කිරීමෙන් අහස සහ පොළව සමග ව්‍යාජ එකමුතුවක් ලබාගත හැකි අතර මහා පරිපූර්ණ පෘථිවි අධිපතියෙකුගේ ආධ්‍යාත්මික ශක්තිය පහසුවෙන් මුද්‍රා තැබිය හැකිය. නවවෙනි මට්ටම Heavenly Sovereign Stage එක සිංහලෙන් ස්වර්ගීය අධිපති මට්ටම. සෑම ශ්‍රේණියකම මුල මැද සහ ප්‍රමාණ අවදීන් ලෙස බෙදා ඇත. එයට ස්වර්ගීය අධිපති ආධ්‍යාත්මික ශරීරයේ පිරිපහදු කළ හැකි අතර එහි සලකුණයි. ඇගේ මාංශවලට ඕනෑම වෙලාවක අසාමාන්‍ය සටන් බලයක් සහිතව පිරිසිදුම ආධ්‍යාත්මික ශරීරයේ බවට පරිවර්තනය විය හැකි අතර අහසේ සහ පොළවේ කොටසක් සමග ඒකාබද්ධ විය හැකිය. ශරීරය තුළ ඇති ආධ්‍යාත්මික ශක්තිය පාහේ නිම කළ නොහැකිය. සෑම බිඳුවක්ම කඳුතරම් බර ගංගා සහ මුහුදු බවට පරිවර්තනය විය හැකිය. එයට ආධ්‍යාත්මික ස්පන්දන දිව්‍ය හැකියාවන්ද ඇත. ස්වර්ගීය පරමාධිපතියාට හෙවත් ස්වර්ගීය අධිපතියාට මානචේද බලහත්කාරින් විවෘත කර ඒවා කැමැත්ත පරිදි තැබිය හැකිය. ස්වර්ගීය පරමාධිපතියා ස්වර්ගය හා පොළොව සමග සම්පූර්ණ ඒකාබද්ධතාවයේ පදනම වන අතර වගාවේ ප්‍රධාන දිශාවයි. ස්වර්ගීය පරමාධිපතියාගේ බලයේ සාරය නම් තමාව දියුණු කර ගැනීම සඳහා ස්වර්ගයේ හා පොළොවේ ආධ්‍යාත්මික ශක්තිය බලමුණු ගැන්වීමයි. ශාන්ත ශ්‍රේණියට වගා කළ විට එයට ස්වර්ගයේ සහ පොළොවේ කොටසක බලය පාලනය කළ හැකිය. වගාව ප්‍රමාණවත් වූ විට මස් සහ නීති ශරීරයේ ඒකාබද්ධ කරමින් මිනිසා සහ නීතියේ එකමුතුව භාවිතා කළ හැකිය. මේක කොටස් 3කට බෙදෙනවා. පළමු මට්ටම Spirit Great Heavenly Sovereign ආත්ම මට්ටමේ දිව්‍ය අධිපතියා හෙවත් සාමාන්‍ය දිව්‍ය අධිපතියා. දෙවෙනි මට්ටම Immortal Great Heavenly Sovereign අමරණීය මට්ටමේ දිව්‍ය අධිපතියා හෙවත් උසස් දිව්‍යමය අධිපතියා. මේ මට්ටමේ තමා ගිනි අධිරාජ්‍යය වෙන ෂෝයන්ගේ ගුරුතුමා වෙන යාෝචෙන්ගේ මට්ටම වෙන්නේ.
තුන්වන මට්ටම සේන්ට් ග්‍රේට් හෙවන්ලි සෝවරින් සිංහලෙන් නම් ශුද්ධ මට්ටමේ දිව්‍යමය අධිපතියා. සාන්තුවර මට්ටම හෙවත් සේන්ට් ග්‍රේට් වෙත ළඟා වූවන්ට යම් නිශ්චිත ප්‍රදේශයක් තුළ ලෝකයේ ආධ්‍යාත්මික ශක්තිය පාලනය කිරීමටත් ඒ සමග ඒකාබද්ධ වීමටත් හැකියාව ඇත. මේ මට්ටමේ තමයි ගිනි අධිරාජ්‍යය වෙන ෂෝයන්, මාෂල් ලැන්සෙස්ටර් වෙන ලින්ඩොන් වගේම මූචන්ගේ අම්මත් ඉන්නේ. අපිට ඉස්සරහට මූචන්ගේ අම්මවත් බලා ගන්න පුළුවන්. 10 වෙනි මට්ටමේ මුල් මට්ටම රූලර් ස්ටේජ් එක නොහොත් පාලක අවධිය. මේ මට්ටමේදී විශ්වීය පිළිවෙල සහ පදනම් ලෝක බලය ග්‍රහණය කරගන්න පුළුවන්. පාලක අවධිය යනු ස්වර්ගීය ස්වෛරීය අවධියට බොහෝ ඔබෙන් පිහිටි ශේෂ්ත්‍රයක් වන අතර එහිදී වගාකරුවෙකු ලෝක කැමැත්ත පිළිගැනීම ලබා ගන්න අතර ලෝක බලයෙන් කොටසක් භාවිතා කිරීමේ හැකියාව ලබා ගනී. 10 වෙනි මට්ටමේ දෙවෙනි මට්ටම වෙන්නේ The Great Ruler Stage එක. සිංහලෙන් මහා පාලක අවධිය. පුද්ගලයෙකු මුළු ලෝකයේම බලය කෙරෙහි පූර්ණ පිළිගැනීමක් සහ අධිකාරියක් ලබා ගන්නා නිරපේක්ෂ අවසාන උච්චතම අවස්ථාව. මහා පාලක හෙවත් ග්‍රේට් රූලර් අවස්ථාව යනු ආධ්‍යාත්මික ශක්තිය වර්ධනය කිරීමේ ක්‍රියාවලියේ ඉහළම අදියරයි. මේ ලෝකයේ කැමැත්ත විසින් ලබා දෙන පූර්ණ පිළිගැනීම සහ සමස්ත ලෝක බලය කෙරෙහි හිමිවන අධිකාරිය නියෝජනය කරයි. මේ අවස්ථාවට ළඟා වෙන්න මේ කරුණු දෙක සපුරන්න ඕනේ. පළවෙනි එක පාලක හෙවත් රූලර් අවස්ථාවට වඩා වැඩි ශක්තියක් රැස් කර ගැනීම. දෙවැනි එක අහස්තල පූර්වයේ ඇති බාධක හෙවත් ඉතා ඉහළ ප්‍රතිරෝධකයක් සහිත බාධක බිඳ දමා තම පුද්ගලික නාමය එහි සටහන් කිරීම. එමගින් තම පූර්ණ නාමය සම්පූර්ණ කර ගැනීම. මෙම අවස්ථාවට ළඟා වීමෙන් පසු එම පුද්ගලයාට මහා පාලක යන නාමය හිමිවන අතර ලෝකයේ බලය මෙහෙයවීමේ අධිකාරියද ලැබෙයි. ඔන්න ඔහම තමයි ග්‍රේට් රූලර් කතාවේ බල මට්ටම් බෙදෙන්නේ. ඊට පස්සේ බලමු ග්‍රේට් 1000 ලෝකේ ඉන්නවා කියන ඒන්ෂියන්ස් ක්ලෑන්ස් පහ මොනවද කියලා. පුරාණ වංශ පහ කියන්නේ වසර 100,000 ගණනක දිගු ඉතිහාසයක් තියෙන වංශ වන අතර මෙම පුරාණ වංශ අතිශයින්ම බලවත් වන අතර අවම වශයෙන් එක්ෂාන්ත මට්ටමේ ස්වර්ගීය අධිපති කෙනෙක් හරි ඉන්නවා. ෂෝයන් සහ ලින්ඩොන් වැනි ප්‍රසිද්ධ බලවත් චරිත පවා ඔවුන්ව අමනාප කරගන්න කැමති නෑ. මුලින්ම තියෙන ඒන්ෂියන් බුද්ධ ක්ලෑන් එක. මහා දහස් ගණන් ලෝකයේ තියෙන උත්තරීතර පාරම්පරික සුපිරි බලවතුන් ඉන්න ක්ලෑන් එකක්. ගැඹුරු මුතුන් මිත්තන්ගේ මූලයක් තියෙනවා වගේම මූචන්ගේ අම්මත් මේ ක්ලෑන් එකේ එක්කෙනෙක්. දෙවැනි එක තමයි ඒන්ෂියන් මහා ක්ලෑන් එක. පුරාණ මහා වංශය සේන්ට් ග්‍රේට් හෙවන්ලි සෝවරින් අධිපතිවරු ඉන්න ප්‍රධාන පුරාණ කණ්ඩායම් අතර ශක්තිමත් සහ පුළුල් එකක් ලෙස සැලකෙනවා. මේකේ ප්‍රධානියා තමයි මහාටියන් කියන්නේ. මෙයා ෂෝයන් එක පවා සටන් කරලා තියෙනවා වගේම ඒ සටන් වලින් මෙයා පරාද වෙලා තියෙනවා. ඒන්ෂියන් ස්පිරිට් ක්ලෑන් නොහොත් පුරාණාත්ම වංශය. පොහොසත් ඉතිහාසයක් සහ බලවත් ඉහළ මට්ටමේ විශේෂඥයින් ගැන පුරසාරන් දොඩන පුරාණ ප්‍රභූ ක්ලෑන් එකක්. ඒන්ෂියන් ටර්මිනල් ක්ලෑන් නොහොත් පුරාණ පර්යන්ත වංශය. අතිමහත් සටන් හැකියාවන් නැති රහසිගත සහ බලවත් පුරාණ කණ්ඩායමක්. ඒන්ෂියන් ඩිසෝල්ට් ක්ලෑන් නොහොත් පුරාණ පාළු වංශය. බොහෝ සමකාලීන බලවතුන්ට පෙර පුරාණ උරුමයන් නැති පුරාණ පෙළපතකි. ඔන්න ඔය ක්ලෑන් පහ තමයි ඒන්ෂියන් ක්ලෑන් කියන්නේ. අපි බලමු මේ ඒන්ෂියන් ක්ලෑන් පහට සමාන බලයක් තියෙන වෙනත් බලවත් රාජධානි මොනවද කියලා. මේ ඒන්ෂියන් ක්ලෑන් වලට සමාන කරන්න පුළුවන් වෙන සංවිධාන දෙකක් විදිහට ෂෝයන්ගේ අනන්ත ගිනිදල් රාජධානිය වගේම ලින්ඩොන්ගේ සටන් රාජධානිය බලය සලකන්න පුළුවන්. අපි මේ ක්ලෑන් එක ගැන වැඩි විස්තරයක් වෙන වීඩියෝ එකකින් කතා කරමු. එහෙනම් හැමෝටම සුබ.